විමල් අයියට කනට ගහන්න එකක් තිබ්බා. ඒ කියන්නේ ඒක මට නෑ අමතක නොවෙන එක. මයිත් අමතක නොවෙන එක මතකයි. මට නම් ඒක හොඳට මතකයි. ඒක මතකයි විතර අමතක නොවෙන එක. ගාම්පේ හොඳට මතකයි. අමතක වෙන්නේ නැහැ. මටත් මතක තියෙනවා හොඳටම. මොකද මේ ඒ කියන්නේ මම රියසල් වලදීවත් ඇත්තටම ගැහුවේ නැහැ. මේ අන්තිමට ටේක් එකේදීත් ඇත්තටම ගහගන්න බැරි වුණා. ඊට පස්සේ ඊළඟ ටේක් එකේදී මේ අධ්‍යක්ෂකවරයා කිව්වා මේ නෑ මේ ගහන්න ඉතින් ඔයා ගහන්න ගමන් නැ ගහන්න වෙනවනේ කියලා. ඊට පස්සේ ගැහුවා. ඊට පස්සේ ගහපු එක මං හිතන්නේ හොඳටම වැදුණා. හොඳටම කෙරුණා. ටේක්ස් කීයක් විතර ගත්තද? කීපයක් ගත්තා ඉතින්. අතන විමල කිව්වා කමන් නැ නංගි ගහන්න ඔය ඈ දරාගෙන ඉන්න. මම දන්නේ මෙහෙම ගහයි කියලා. මං හිතුවා ඉතින් අනේ මේ පොඩි අතනේ චූටි අතනේ අවුරුදු 18ක චූටි කෙල්ලෙක් පොඩි කෙල්ලනේ ඉතින් හයි කියලා මෙන්න ගොලේ. ඒකෙන් තමයි අර චරිතයට ප්‍රවේශ වුනේ. එදා ඉඳලා තමයි අඳුන ගත්තේ එතන. එදා ඉඳලා තමයි ප්‍රවේශ වුනේ. විමල්ට ගහලා තමයි චරිතය අඳුන ගත්තේ. අඳුන ගත්තේ.